අද දවසේදී මම ඔයාලට කියලා දෙන්නේ to සහ either මෙන්න මේ කියන වචන දෙක භාවිතා කරලා කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්න කියලා. ඉතින් සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ දෙක හරියටම භාවිතා කිරීමේ රහස දැනගන්න පුළුවන්. ඔයා තාමත් මගේ වීඩියෝ නරඹන්නේ channel එකට subscribe කරලා නෙවෙයි නම් subscribe කරලම වැඩේ පටන් ගමු නේද? I like her. මම ඇයට කැමතියි. Then the other one says අනිත් එක්කෙනා කියනවා මාත් කැමතියි. I like her too. I like her too. He is a generous person. ඔහු ත්‍යාගශීලී පුජ්‍යලයෙක්. I like him. මම ඔහුට කැමතියි. Then the other person says I like him too. මමත් ඔහුට කැමතියි. I like him too. If there's a positive verb in the sentence, we use to at the end of the sentence to say as well. Also, positive verb එකක් වාක්‍ය තුල යොදාගෙන තියෙනවා නම් to කියන පදය අපි වාක්‍ය අවසානයේදී යොදා ගන්නවා. We like them. අපි ඔවුන්ට කැමතියි. මාත් ඔවුන්ට කැමතියි කියලා කියන්නේ කොහොමද එතකොට? I like them too. I like them too. ඔන්න දැන් අපි negative verb එකක් භාවිතා කරන්න හදනවා. I don't like him. මම ඔහුට කැමති නෑ. මාත් එයාට කැමති නෑ. අන්න negative verb එකක් නිසා අපි පාවිච්චි කරන්න ඕනේ to වෙනුවට either. I don't like him either. British pronunciation එක තමයි either කියලා කියන්නේ. එතකොට American pronunciation එක either. ඉතින් මේ දෙකම දැනගෙන මේ දෙකම ව්‍යවහාරයේ තියෙන නිසා ඔයාට කැමති එකක් පාවිච්චි කරන්න පුළුවන්. I don't like him. I don't like him either. I don't like him either. මමත් ඔහුට කැමති නෑ. I don't like fish. I don't like fish either. මමත් මාළු වලට කැමති නෑ. I can't cook. American English වලදී නම් can't එක උච්චාරණය කරන්නේ can't කියලා. නමුත් British English වලින් කියන්නේ I can't cook. මට උයන්න බෑ. ඔන්න අනිත් කෙනා කියනවා මටත් උයන්න බෑ. I can't cook either. I can't cook either. If the verb in the sentence is in the negative form, or if you are using a negative verb in the sentence, you have to use either at the end of the sentence instead of to. To වෙනුවට අපි either කියන පදේ භාවිතා කරනවා negative verb එකක් වාක්‍ය තුල තියෙනවා නම්. I can't speak English. I can't speak either. I can't speak English. මට ඉංග්‍රීසි කතා කරන්න බෑ. එතකොට අනිත් කෙනා කියනවා මටත් කතා කරන්න බෑනේ. I can't speak either. I don't know. මම දන්නේ නැහැ. අන්න එතරම් negative verb එකක් තියෙන්නේ. ඒ නිසා අපි ගන්නවා either. I don't know either. I don't know either. මාත් දන්නේ නැහැ. I want to learn. Want British pronunciation එක American pronunciation එකේදී මේක ටිකක් ඇදලා කියනවා. Want කියලා. දෙකේ වෙනස දැනගෙන ඔයා පාවිච්චි කරන්න. I want to learn. මට ඉගෙන ගන්න ඕනේ. I want to learn too. මටත් ඉගෙන ගන්න ඕනේ. ඇයි මෙතන to ගත්තේ? positive verb එකක් තිබෙන නිසා. I love to speak English. මම ඉංග්‍රීසි කතා කරන්නට ආසයි. මම ඉංග්‍රීසි කතා කරන්න ආසයි. කවුද ඉංග්‍රීසියෙන් කතා කරන්න අකමැති නේද? හැමෝම ආසයිනේ. ඉතින් අනිත් කෙනත් කියනවා මාත් කතා කරන්න ආසයි. I love to speak too. I love to speak too. ඉතින් මෙන්න මේ විදිහට අපූර්වට ඉංග්‍රීසි ඉගෙන ගන්න සමන්යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුල වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුල ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත්
ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලිලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්නත් පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.